හායි, කොහොමද ඔයාලට? මේක තමයි අපේ පළවෙනි YouTube video එක. ඉතින් මේ අපි යුනි එකට ගිහිල්ලා ආපහු එනකොට තමයි මේ වීඩියෝ ක්ලිප්ස් ටික ඇඩ් කරගත්තේ. හැමෝම දන්නා ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය තමයි අපි දෙන්නා උපාධිය සම්පූර්ණ කරේ. ඉතින් මං ඔය වතුර ගන්න එකක් අරයා වීඩියෝ කරලා තියෙනවා. ඉතින් ඒකත් ඇඩ් කරා මේකට. ඊට පස්සේ අපි ආපහු එනවා බෝඩිමට. මේකටම අපි ඇඩ් කරා අපි හැවලොක් ගියපු දවසක්. ඉතින් හැවලොක් එකේ තාම ඩෙකරේෂන්ස් තියෙනවා ක්‍රිස්මස් එකට කරපු. ඒකෙන් අපි ක්‍රිස්මස් ට්‍රී එක ඒ සේරම බැලුවා. මොකද ක්‍රිස්මස් වීක් එකේ අපි කොළඹ හිටියේ නැහැ ඒකත් එක්ක. ඊට පස්සේ අපි එතන තිබුණු චුටි චූටි ගේම්ස් ටිකක් ප්ලේ කරා. හැබැයි වින් කරන්න නම් අවස්ථාවක් හම්බුන් නැහැ. ඊට පස්සේ අපි උඩට ගිහිල්ලා මැජික් කෝන්ස් කාලා එතන පොඩ්ඩක් වාඩි වෙලා ඉඳලා එහෙමම ආවා බබල් ටී එකක් බොන්න. බබල් ටී එක බීලා අපි චුට්ටක් වෙලා එතන ඉඳලා කතා කරලා ෆොටෝස් අරගෙන ආපහු ආවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අපිත් එක්ක හැමදාම එකතු වෙන්න.